எதனால் அதை ஜனாதிபதி வர்ணிய அவசான் தினைய அதை தொலாயம் பாசே சியலும கட்டியவுத்து நவத்தின் ஆக்கின பிரகாஷாக் மெத்திவன் குமசாரி சுத்திங் பிரகாஷகரில் திபினா மெத்தனதி அந்திம தவசம் என்ன கூடாத் தவமாத் அற மொழியும் பட்டங்காத்த ஆந்தோலனைய தவமாத் தியானவா பொதுஜன பெருமூனி அபேட்சிக்க நந்தசேன கோட்டாபய ராஜபக்ச மாத்மியாகே புரவசி பாவே கேன மீரட்டே இத்தியாச பழவினி பாரட்ட அமெரிக்கன் காரை கரங்க கருணம் அக்கினக அப்பி திகின் திகிலும கிவா ஈட்டத் வட நடு கீப்பியாக திபெத்தி பேலுக்கு இன்ன கெனிக் பிட்டரடை அண்டாத் பாஸ்போர்ட்டுக்கு உசாவியங்க இல்ல கண்டுன கெனிக் பவட்ட நந்தசேன கோதா கூட நந்தசேன கோட்டாபே ராஜபக்ச மாத்மியா பத்துனா கினக அது அலிசபரி மாத்மியா பிரகாசகரணும் மே உதவிய அவரு தாயக் பாலனை கருண கோட்ட எத்துமா பிரகாச கருணமா மட தீப்பு யுத்துக்காம் மாம இட்டு கேருவா ஏ தீப்பு யுத்துக்காம் முகாத் மினிசு உசனேக சுதுவேந்தால மினிசு உசனேக வெடித்தியனேக கிணித்தியனேக ஜாத்திங்க அத்தர பிரஷ்னேத்து கிரீம அந்தவாதி திரஷ்டவாதிங்க போஷணீகரணேக மே ஹெரண்ட முக்காத்து கோட்டா பய ராஜபக்ச மாத்மியா மே ரட்டட கரல தீன் மாத்திய கருவாங்க அப்படி தக்கினவா மாத்தியே ஏ மாத்திய கருவான்ட்டு நிதாசே ஏகுணி ராஜகாரி கரண்ட துணினே மராதேம்மா பண்ணாதேம்மா ரட்டைங் எலியடுதேம்மா ரட்டைங் துவண்ட திப்பா மாத்திய மூலஸ்தான கத்தாம சிறுச சியத்த உதயன் ஏ சீலு தேம கிணிதியலா இவரை கேருவா கிளேமோ பொம்பு காண தத்துவத் பத்துனா மாதிய இஸ்தராகிலா எகட விருத்தத்துவே பிரகாசகரில் கல்காண்டத் கத்தா எபை மே அவுருது பார்க்க அப்படி தெக்கா ரட்டே ஜனதாவு கொய்தரம் சாமகாமியவ ஜீவத்துனாது கீனிக கிசிம மாத்தியகட வெடி தெபிம கருளனே கிசிம மாத்திய கருவான்ட வெடி திப்பேனே கிசிம மாத்தியகட போம்பே கெவினே கிசிம மாத்தியகட கிளேமோ போம்பு தம்மினே கிசிம மினியக்குவ பேரகன கெனிச்சினே கிசிம கெனக்கு நிவசர எம்பியூலன்ஸ கேரண்ட சுது வேனக்கா கீனே மினிசு ரே புதிய கத்தா உதய நெகிடின நெகிடினவா கீன பலாபுரத்துவேன் இப்போ ஏ காலே ஜனதா புதிய கத்தே பியங் செக்கிங் ஏட்டோ உதய மம நெகிட்டீது ஏட்டோ உதய மட கமனா கேண்ட புலுவாம் வெய்து தருவாவை பாசலட்ட எக்காங்க கேண்ட புலுவாங்க வெய்து கீன பியங் ஜீவத்துனே தே மே மெத்திவரண காலே சஜித் பிரேமதாச மாத்மியாகே கேம்பெயினுக்கு திகின் திகனும் லஸ்ஸன்ற கருகணும் எனக்கூட கொச்சர் பறக்கில படம் கத்தோத்தாரி அதை எதிரி எம்மி இன்னும் தாத்வினி தர அனிவாரியம் ஜெயகிராயண கருணோ கினக மே அவஸ்தாவி அபி சந்தோஷம் பிரகாச கருணம் சுழு ஜாத்திங் எட்டிட முழு ரட்டேம சமஸ்த சுழு ஜாத்திங் சீர தியாக்கு இன்னொகட்ட அப்ப எதா பிரகாஷகரில் கியூ ஏகதமாய் அதாத் கியான் அர ராவணா பாலே ஹாமதுரு அண்ட அஹெண்ட கீனவா சீயட தீய சுழு ஜாத்திங்க சாந்தே சீயட விசி அட்டக சீர தியாக் இன்ன ஜனதாவகே சீர விசி அட்டக்ம சஜித் பிரேமதாச மாத்மியாட வெட்டினவா கீனக்கு நியத்தாய் ஓகேங் சஜித் பிரேமதாச மாத்மியாகே சாந்தே பட்டாங்கான் அரகன மைத்ரிபால சிறிசேன ஜனாபத்துமா ஜெயகிராணிட்ட கருவாட்டா வட விசிஷ்ட ஜெயகிராணியாக சஜித் பிரேமதாஸ் மாத்மியா கருணவா மேக கோமத எத்தி உனே மே ரட்டே ஜனதாவ முலிம்ம எக்ஸாஜாதிக பக்ஷி நாயகத்துவேங் இல்லுவே அப்பிட்டு உனே சஜித் கீழ
ඒ ගේම යනකොට ප්‍රාදේශීය මට්ටමේ නායක ඔක්කොම එක්කව වෙලා ඉල්ලුවෙච්ච සජිත්ව. පළාත් සභාව විසිරුලා තියෙනකොට හිටපු මන්ත්‍රීවරු ඔක්කොම එකතු වෙලා ඉල්ලුවෙච්ච සජිත්ව. පාර්ලිමේන්තු කණ්ඩායමම එකතු වෙලා ඉල්ලුවෙච්ච සජිත්ව. පාර්ලිමේන්තු වෙන පක්ෂ නායකයෝ ඔක්කොම එක්කව වෙලා ඉල්ලුවේ සජිත්ව. එක්සත් ජාතික පක්ෂයේ නායකත්වයට සිදු වුණා සජිත් ප්‍රේමදාසට මේ ධූරය ලබා දෙන්න. එතුමා ගත්ත දවසේ ඉඳලා දීපු දිවිල්ල අද පුදුම බයකින් පොදු ජන පෙරමුණ ගැහෙනවා. දැන් අපි දැක්කා විමල් වීරවංශ උන්නේ ප්‍රකාශයක් නිකුත් කරලා තියෙනවා. මාධ්‍ය ස්ථානකට බෝම්බයක් ගහන්න පුළුවන්. තව කෙනෙකුට ගහන්න ඉන්නවා. මේ දෙක සිදු වුණාම අපේ ඇඟට දාන්න යදනවා කියලා මේ දැන්ම ප්‍රකාශ කරලා ඉවරයි. ඒ කියන්නේ මුන් කරන්න යන වැඩපිළිවෙල මුන් ඉදිරියෙන් කියනවා. පරිසං වෙන්න ජනතාව. මැතිවරණ දවස වෙනකන් අපි සියලු දෙනාගේම ඉල්ලන්නේ සාමකාමීව ඉඳලා තමුන්ගේ ඡන්දේ විතරක් දාන වැඩපිළිවෙල විතරක් කරන්න වෙන කිසිම දෙයක් කරන්න යන්න එපා. මේ රටට ඌමනා කරන්නේ සාමකාමී වාතාවරණයක් සහ සියලුම ජන කොටස්ට සාධාරණව ජීවත් වෙන්න පුළුවන් ඒ වාතාවරණය හදා දීම තමයි. ඒක තමයි අද දවසේ අපේ ඌමනාව. මේක එදා වුණා. මේ රටේ ඉතිහාසය ගත්තාම සියලු ජාතීන් කිසිම ප්‍රශ්නයක් නැතුව ජීවත් වුණා. මේ සියලුම ප්‍රක්ෂ ජාතීන් අතර ආවේ රාජපක්ෂ, විශේෂයෙන්ම මහින්ද රාජපක්ෂ පත් වුණාට පස්සේ කියන එක අපි පැහැදිලි ලෙස කියනවා. හොයලා බලන්න ඉතිහාසය අරන් බලන්න. පැහැදිලි ලෙස පේනද මේ අවුරුදු 10 තමයි මේ රටේ වැඩිපුරම පල්ලි කැඩුවේ, වැඩිපුරම චර්ච් කැඩුවේ, වැඩිපුරම කෝවිල් කැඩුවේ, ජාතීන් අතර අසමගිය ඇතිරුවේ, එකාට එක වෛරෙන් කතා කරන්න ගත්තේ, ජාතිවාදී කතා කරේ. අපි බැලුවා ඉස්සර මැතිවරණයක් ආවම සිංහල පළාත් වලින් මුස්ලිම් නායකයෝ බිහි වෙච්ච හැටි. ඒසිය සමීර ඇමතුමා, එම්.එච්. මොහමඩ් මැතිතුමා, එම්.එල්.ඒ. අබුසාලි මැතිතුමා, මේ ඔක්කොමලා පත්තුනේ 90% සිංහල ඡන්ද තියෙන තැන්වලින්. ඒ වාතාවරණය විනාශ කරලා දැම්මේ වෙන කවුරුවත් ඒ රාජපක්ෂලා කියන එක මේ අවස්ථාවේ ප්‍රකාශයි. මේගොල්ලන් අර ඉන්දියාවේ මෝඩි මාත්‍යාව තමයි ෆලෝ කරන්නේ. තමුන්නාන්සේලා මතක ඇති මෝඩි මාත්‍යාගේ කැම්පේන් එකේ සුළු ජාතින්ට පාර දීලා මා ජාතිකේ ඡන්ද ගන්නවා. මේ ව්‍යාපාරය තමයි මේගොල්ලන් දිගින් දිගටම ගෙනියන්නේ. එනිසා අපි ජනතාවගෙන් හිල්ලනවා. මේ මැතිවරණයේදී ඕගොල්ලන් පරිසං වෙන්න ඕනේ. ඒ වගේම අලි සබ්‍රි මාත්‍යාගේ ප්‍රකාශය අපි දැක්කා. බ්‍රේකින් නිවුස් දාලා පෑ ගානක් චැනල් වලින් දරන චැනල් එකේ, හිරු චැනල් එකේ ලයිව් දෙනවා. ඒ ජනාධිපති නීතිඥවරු ඇවිල්ලා මේ දේශපාලන වේදිකාවක් බවට පත් කරගෙන කතා කරන්න ගියා. ඒ කියන්නේ අහන ප්‍රශ්න වලට උත්තර කවදාවත් දුන්නේ අලි සබ්‍රි. එයා ඇවිල්ලා මොකද සම්පූර්ණ බොරුවක්. He was not a lawyer at that time, he was a liar. He was lying. බොරුව කිව්වේ ජනතාවට. ඒක මැතිවරණ කොමිසාරිස්තුමා අද ප්‍රකාශ කරලා තියෙනවා. මොකද කිව්වේ? මෙයා කිව්වා ඒ මාධ්‍ය හමුවේදී ගෝඨාභය රාජපක්ෂගේ ඉත්ත පුරවැසිභාවය ගැන, පුරවැසිභාවය ගැන කතා කරනකොට කිව්වා ඒකේ සම්පූර්ණ ඩොකියුමන්ට්ස් ටික එතුමා අප්‍රේල් මාසේ බාර දීලා ඒක ඔක්කොම අවසන් කරලා ඒ සියලුම ලිපි ලේඛන අපි මැතිවරණ කොමිෂමට බාර දුන්නයි කියලා කිව්වා. ඉමි ඒ වහම අජිත් පිබර්ර මන්තුමායි කණ්ඩායමක් යනවා මැතිවරණ කොමසාරිස්කාව. මංගල සමරවීර මහත්මයා දාන වහම රයිට් ෆෝ ඉන්ෆර්මේෂන් එකේ මැතිවරණ කොමසාරිස්ට ලියනවා මේ වගේ ප්‍රකාශයක් කරලා තියෙනවා, ඕගලන් ගාව තියෙනවා ඩොකියුමන්ට් අපිට වහම ඉදිරිපත් කරන්න කියලා. එතකොට යනවා මිල් රෝයි ගොනන්ඩ් මහත්මයා, එතුමා හිටපු ඇමති, ශ්‍රී ලංකා නිදහස් පාක්ෂිකයා, එතුමා කණ්ඩායමත් එක්ක ගිහිලා ආනවා මැතිවරණ කොමසියමේ අපිට දෙන්න මේ තොරතුරු, අපිට මේ විස්තර ඕනේ කියලා කිව්වම අපිට මේක අදාළත් නැහැ, අපි එහෙම ඩොකියුමන්ට් එකක් ඉල්ලුවෙත් නැහැ, අපිට එහෙම ඩොකියුමන්ට් එකක් ඒකලොන් දුන්නෙත් නැහැ කියන ප්‍රකාශය දැන් කරලා ඉවරයි. දැන් ජනතාව තීරණ ගන්න ඇමරිකන් කාර්යකුඩ ඔයගොල්ලන් ඡන්ද දෙන්න යන්නේ. මේ ඡන්ද දුන්නාම මේ ඡන්දේ වළංගු වෙයිද? මේ ඡන්දෙන් ගෝඨාභය පත් වෙලා ජනාධිපති වෙන්න පුළුවන්ද කියන ප්‍රශ්නේ අර්ථය තියෙනවා. මම හැමදාම මේ ආමාධ්‍ය හැමේ කිව්වා සෙක්ෂන් 212 ගැන මම පැහැදිලි කිරීමක් කෙරුවා. ඒ පුරවැසි භාවයේ අතහැරියොත් හරි අවුරුදු 10කට ඇමරිකන් කන්ට්‍රෝල් එකේ ඉන්නවා ඒ පුද්ගලයා. ඒ පුද්ගලයාට ඕනෑම වෙලාවක සිරියාව හරි ඇෆ්ගනිස්තාන හරි
යුද්ධමීමක් කරනකොට ඇමරිකාවෙන් එන්න කියලා යවන්න පුළුවන් එයා යන්න ඕනේ කියන ඒක තමයි නීති රාමුව ඇමරිකාවේ. ස්වාමින් වහන්සේ කෙනෙක් කතා කරනවා කොච්චර ලස්සනද බලන්න. බෞද්ධයෝ කියාගෙන ඉන්න මුන් මේ උදවිය බෞද්ධයෝ අපි හොඳ බෞද්ධයෝ කියලා කිය කිය පන්සල් ගානෙම යන්නේ. හැබැයි ගිහිල්ලා ඇමරිකාවේ දිවුරුන් දීපයට ලස්සනට ප්‍රකාශ කරනවා ඒ කාටද අවනත උනේ? කාටද ඒ විශ්වාසය උනේ? ඇමරිකාවට විශ්වාස වුණා, ඇමරිකන් කොඩියට විශ්වාසය දැබ්බා, ජේසු වහන්සේට ඒ විශ්වාසය දිවලා තමයි ඒ ඕත් එක ඇමරිකාවේ ගන්න එක කියලා අද ස්වාමීන් වහන්සේලා කතා කරනවා. දැන් මේවා ගැන කතා කරන ස්වාමීන් වහන්සේලාට මේවා තේරෙන්නේ නැද්ද? ඒ බෞද්ධකම එතකොට තේරෙන්නේ නැද්ද? කොහොමද බෞද්ධකමටයි මේ ක්‍රිස්තියානිකමටයි කොහොම මේ කලවම් වෙන්නේ? ඕත් ගන්නකොට මම හොඳ මුස්ලිම් නම් මම ඇමරිකාවට ගිහිල්ලා ඕත් එක ගන්නවද? නෑ. තමුන් හොඳ බෞද්ධයෙක් නම් තමුන් ඇමරිකාවට ගිහිල්ලා තමුන්ගේ ආගම පාවා දීලා එම ඕත් එකක් ගන්නවද? නෑ. එතකොට ඒ ස්වාමීන් වහන්සේ අහනවා මේ හොඳ බෞද්ධයෙක් නම් මේ කරන්න පුළුවන්ද? බෞද්ධකමට විශ්වාසයක් නැති නිසා නේද මේ ගිහිල්ලා ගත්තේ? දැන් අතහැරියාලු. හරි අතහැරියා. ඒ සබ්රි අලි සබ්රි මහත්මයාගෙන් මේකලන් අහනවා මාධ්‍යයෙන්. එතකොට එයාගේ නෝන ගැන කියන්න කියනකොට එයා මේක ජනාධිපතිවරණේ එයා ගැන කතා කරන්න බෑ. එයාට ඡන්ද දාන්න බෑ. ඇමරිකන් පුරවැසි බැසිල් රාජපක්ෂට ඡන්ද දාන්න බෑ. ඩඩ්ලි ඇවිල්ලා ඉන්නවා ඇමරිකාවේ ඉඳලා. එයාට ඡන්ද දාන්න බෑ. ගෝටගේ පුතා ඉන්නවා ඡන්ද දාන්න බෑ. ඕ මේ රාජපක්ෂ පවුලේ උන්ටම ගෝටාට ඡන්ද දාන්න බැරි නම් මොන කෙන්දරද මේ ජනතාව ඡන්ද දාන්නේ ගෝටාවට? ඒකට උත්තරයක් දෙන්න අපිට. ඒ වගේම අපි කිව්වා මිලේනියම් චැලෙන්ජ් එක ගැන. මිලේනියම් චැලෙන්ජ් එකේ ප්‍රධානම ප්‍රශ්නේ මොකද්ද? ඒකේ ඇමරිකාවෙන් සල්ලි දෙන්නේ රටවල් කීපයකට අවුරුදු ගාණක් ගිහිලා ඒ රටවල් වල බලලා මොකද ඒ රටවල් වලට කරන්න ඕනේ කියලා ඒගොල්ලන් තීන්දුව කරලා කියනවා මේ රටේ ප්‍රවාහන ශාස්ත්‍රය දියුණු කරන්නත් මේ රටේ ලෑන්ඩ් රෙජිස්ට්‍රි එක ඔයගොල්ලන් කම්පියුටරයිස් කරන්න. අපි දැක්ක රාජපක්ෂ පවුලේ ඒ බලේ ඉන්නකොට එක එකාගේ වටිනා ඉඩම් වලට උන්ගේ ගෝල බාලියෝ පැනලා ඉඩම් අල්ලගත්ත එක. උඟාක් මිනිස්සු අද පිටරට ගිහිල්ලා ඉන්නවා එන්න බැරුව ඉන්නවා ඒගොල්ලන්ගේ ඉඩම් වස්සේ මේගොල්ලන් ඉන්නවා. මැණික් මල්ලක් කොහෙන් හරි ආවම උන්ට මේවා තමයි සල්ලි. කොල්ලෙක් ආපු හැටි අද සචින් වාස් ගුණවර්ධන පෑදිල්ලස කියනවා සචින් වාස් එළියට ආවා විතරයි ලොහාන් රත්වත්ත කතා කරලා කියනවා ලොක්කා ඔයත් එක පිස්ට් ඔෆ් ඕන දෙයක් කරන්න පුළුවන් ඔයාට දරුවව පවුලක් ඉන්නවා ඔයා පරිසං වෙන්න කියලා කියනවා. දැන් මේ වගේ තත්ත්වයකුත් වාතාවරණයක් ඇතුලේ ඉතලා බලන්න මොකද වෙන්නේ කියලා. සචින් වාස්ට මරණීය තර්ජන කාටද කතා කරලා කියලා තියෙන්නේ? සචින් වාස්ගේ නෝනට. එයා අනිත් පැත්තෙන් කතා කරලා කියනවා මේ වගේ තර්ජනයක් මට ඇවිල්ලා තියෙනවා වහම මේකට පියවර ගන්න කිව්වම සචින් වාස් රෙකෝඩර් එක දාලා රෙකෝඩ් එක පිටින් සම්පූර්ණයෙන්ම රෙකෝඩ් කරලා අද මාධ්‍ය තුල එළියට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ සචින් වාස් කියනවා මාව මරන්න කියන්න මම බය නැහැ. මගේ නම තමයි දාලා මුන් මගේ නම විනාශ කෙරුවා එම ඩීල් එකේම මම හිටියයි කියලා. මම ඩීල් එකේ හිටියේ නැහැ, රාජපක්ෂ පවුල තමයි ඩීල් එකේ හිටියේ, මම ඒ සල්ලිට ගාරන් දුන්නා විතරයි කියලා කිව්වා. ඊට පස්සේ එෆිඩේවිට් එකක් දීලා තියෙනවා FCID එකට සල්ලි දීපු මහත්මයා ශංග්‍රිලාගේ ඉඩමට නාමල් බබාට සල්ලි දීලා තියෙනවා ඩොලර් මිලියන 5ක්. මෙම තාත්තලා ජනාධිපති වෙලා ඉන්නකොට පුත්තු ගත්ත සල්ලි මං ඉතියාන ඉතිහාසෙම පළවෙනි පාරට අපිට ඇහෙන්නේ. මීට ඉස්සර හිටිය JR ජයවර්ධන මැතිතුමාගේ පුතා ගත්තා කියලා කවුරුත් අද වෙනතුරු කියලා නැහැ. රණසිංහ ප්‍රේමදාස ජනාධිපති වෙලා ඉන්නකොට කවුරුත් කිව්වේ නැහැ. DB විජේතුංග ඉන්නකොටත් කවුරුත් කිව්වේ නැහැ. ඊට පස්සේ චන්ද්‍රිකා ඉන්නකොටත් පුතාලා ඇවිල්ලා ඉදිරිපත් වෙලා මේ රට විනාශ කරන්න මොනාරි ව්‍යායාමයක් කෙරුවා නම් සල්ලි ගත්තා කවුරුත් එහෙම ඇඟිල්ලක් දික් කරලා හොරකම වංචාව දූෂණය කිව්වේ නැහැ. මේ සම්පූර්ණ සංස්කෘතිය හොරකම් කරන සංස්කෘතිය ආවේ මහින්ද රාජපක්ෂ ජනාධිපති වෙච්ච දවසේ ඉඳලා. පුත්තු ටික ඔක්කොම එක එක රොකට් ඇරියා, එක එක රේස් පැද්දා, එක එක අපා කෑවා. මේව තමයි Facebook වල දකින්න තිබුණේ. මේව තමයි ජනතාවට තාත්තලා පුදු. දැන් කියන්නේ මොකද්ද? සජිත් බබෙක් නෑලු. තලතරත් බබෙක් නෑලු. ඕ ඒ දෙකම නැතිව ඉන්නේ කොහොඳයි.
මේ වගේ කාලකන්නින් තුන් දෙනෙක් හදලා හපා කන්නේ නැතුව හොරකම් කරන්නේ නැතුව මංකොල්ල ගහන්නේ නැතුව අනුන්ගේ ඉඩම් වලට පයින්නේ නැතුව මැණික් මලු උස්සන් යන්නේ නැතුව මේම ළමයි නැතුව සජිත් ඉන්නේ එකත් මේ රටට ලොකු දෙයක්. ඒකයි එයා කියන්නේ මට රකින්න පරපුරක් නැහැ. මම මගේ සම්පූර්ණ වේලාවම ධනියම මම කැප කරනවා මගේ ජනතාව වෙනුවෙන්. පටියක් ගන්නේ නැති ඉතිහාසයේ පළවෙනි ජනාධිපතිවරයා බිහි වෙන්න යන්නේ සජිත් ප්‍රේමදාස. වෙඩි නොහන වාහනයක් ගෙන්නන්නේ නැති පළවෙනි විධායක ජනාධිපතිවරයෙක් බිහි වෙන්න යන්නේ. පටියක් ගන්නේ නැහැ විධායක ජනාධිපතිගේ නිල නිවස පාවිච්චි කරන්නේ නැති පළවෙනි විධායක ජනාධිපතිවරයා අපි බිහි කරන්න යන්නේ. ඒ විතරක් නෙවෙයි එතුමා පඩිය ගන්නේ නැහැ කියලා ප්‍රසිද්ධව කියනකොට දැන් අපේ ඒ කැබිනට් එකට පත් වෙන മന്ത്രിවරුත් දැන් පටන් ගත්තා සජිත් ඇෆිඩෙවිත් දෙන්න අපි පඩිය ගන්නෙ නෑ. පළවෙනි එක තමයි අපි හිටපු වේදිකාවේ බදුල්ලේ හරින් ෆ්‍රැන්ඩ් මාත්මයත් ඒ ප්‍රකාශයේ දිවුරුම් පෙත්සම සජිත්ට බාර දුන්නා ඒ ඉන්න කැබිනට් එකේ මම පඩි ගන්නෙ නෑ කියලා. මේ වගේ වෙනසක් කාන්තාවට කරලා තියෙන ඉන්සේවල් අද මුළු ලෝකෙම වෙනස් වීගෙන යනවා. පාසල් වලට සමහර වෙලාවට දරුවෝ යන්නේ නැතුව හේතු වැළුවාම සනීප ආරක්ෂක තුවා මේ ටබල් එක නැති ඉඳලා පෑඩ් එක නැති වුණා. ඒකට සජිත් නමක් දැම්මා පෑඩ්මෑන් කියලා. කමක් නැහැ ඕන නම් වලින් දාපු දෙන්. ඒ වගේ ජරාහුම් තමයි අර වේදිකාවේ ඉන්නේ. විමල් වීරවංශ උදේ ගම්මන්පිල්ල ආ රතනේ හාමුදුරු ආ රාවණා බලය ඔක්කොම අන්තවාදී තස්තවාදී ලේ කාල බොණ්ඩ ඕනේ කියලා හිතන මිනිස්සු. කොහොමද තීවර මේ බැලගෙන ඉන්න ස්වාමීන් වහන්සේ මේ විදිහට කතා කරන්නේ? කොහොමද බෞද්ධ දර්ශනය මේම අනුන්ට වෛර කරන්න කියලා තියෙන්නේ? අනුන්ට මේම බයින්ඩ කියලා තියෙන්නේ? අනුන්ට කොහොමද මේම මේ වගේ බුදුහාමුදුරු කියලා දුන්නේ මොකද්ද? මිනිසාව මිනිසෙක් වශයෙන් බලන්න, මිනිසාව ප්‍රේම කරන්න, මිනිසාට ආදරය කරන්න, මිනිසාට කිසිම දෙයක් අපරාධ කරන්න එපා කියන එක තමයි බුදුරජාන් වහන්සේ කියලා තියෙන්නේ. එහෙම තියෙන ඒ බෞද්ධ දර්ශනය විනාශ කිරීමට දාගන්න ඇඳුමක් දාගෙන ඒ ආගමටත් නින්දාවක් බවට පත් කරගන්නවා. දැන් අද සජිත්ට පෑඩ්මෑන් කියනවා. හැබැයි කාන්තාව දැන් එළියට ඇවිල්ලා කියනවා මේ වගේ වනචර මිනිසු ද මේ ආණ්ඩු කරන්න යන්නේ කියලා. දැන් කාන්තාව ආන තත්ත්වෙට ඇවිල්ලා මොකද්ද මුන්ගේ වැඩ පිළිවෙල? රේප් 100ක් කෙරුවාම ඒක සමරන සභාපතිවරු. පිට රටෙන් කාන්තාවක උයි මාත්‍යා යාවම මාත්‍යාව මරලා කාන්තාව දූෂණය කරපු සභාපතිවරු ඉන්න පොට්ටුව. දැන් ඊයේ පෙරේදා මාවනෙල්ල රැස්වීමට එනකොට ඒ බස් එකේ ගෙනාපු ඒ සමහර දේවල් තේරෙන්නේ නැති කාන්තාව අම්මත් එක්ක ඇවිල්ලා තියෙන්නේ ඒ ළමයව දූෂණය කරලා දාපු පොට්ටුවේ උන්. මේ වගේ මිනිසුන්ටද මේ රටේ ජනතාව ඡන්ද දෙන්න යන්නේ? ඉතල බලන්න මේ අන්තිම මොහොතේ අන්තිම දවසේ අපි මේ කතා කරන්නේ. තමුන්නාන්සේ පොඩ්ඩක් ආන්සි වෙලා හිතන්න ඒ පැත්තයි මේ පැත්තයි බලන්න. සජිත්ගේ වේදිකාව දිහා බලන්න තමුන්ට පේන්න තියෙනවා හොඳ තරුණ කොල්ලෝ ටිකක් ඉදිරිපත් වෙලා ඉන්නවා. හොරකම වංචාවක් නැති කැබිනට් එකක් මම පත් කරනවා. කිසිම හොරකමට අහුවෙච්ච එකෙක් මම පත් කරන්නේ නැහැ කියලා. මේක ගෝඨාභයට කියන්න පුළුවන්ද? මේක මහින්දට කියන්න පුළුවන්ද? මහින්ද ප්‍රසිද්ධිය ඇවිල්ලා කියපු එක්කෙනෙක් අපේ උන් හොරකම් කෙරුවා. අපි එයාපැත්ත බලන් හිටියා. ඒ කියන්නේ එයාත් හොරකම් කෙරුවා, එයාගේ උමුත් හොරකම් කෙරුවා, එයා එයාපැත්ත බලන් හිටියා. දැන් යන යන වේදිකාවල අපිට හොරා කියනවා. ඒක ඇත්ත නේද? බොරුද? මේ පැත්තේ සජිත් ප්‍රේමදාසට ඇඟිල්ලක් දික් කරන්න පුළුවන්ද කාට හරි? එයාගේ තාත්තට ඇඟිල්ලක් දික් කරන්න පුළුවන්ද? එයාගේ තාත්තට කියන්න පුළුවන්ද? නැත්නම් පුතා තාත්තට එයාගේ ජනාධිපති ධූරේ කාලේ අවසන් කරන්න බැරි වුණා. ඒ අවසන් කරන්න බැරි වෙච්ච තාත්තට දැන් තියෙනවා පුතෙක්. ඒ පුතා තාත්තා ඉන්නකන් දේශපාලනයට ආවේ නැහැ. ඒත් පුතා තාත්තා ඉන්නකන් දේශපාලනයට ආවේ නැහැ. තාත්තා මිය ගිහිල්ලා අවුරුදු දෙකකට පස්සේ තමයි රනිල් වික්‍රමසිංහ ගාව ගිහිල්ලා කිව්වේ එයාට තාත්තගේ සුචරිතේ වාඩි වෙලා කැම්පේන් එකක් කැන්වසින් එකක් නැතුව දිනන්න පුළුවන් සජිත් ප්‍රේමදාස ඇවිල්ලා ජනතාව වෙනුවෙන් ඉල්ලුවේ මට දෙන්න මහින්ද රාජපක්ෂ ඉන්න හම්බන්තොට දිස්ත්‍රික්කේ මං ඒ ගිහිල්ලා ජනතාවට සේවය කරන්න ඕනේ කියලා එතනට ගියා. එතනට ගිහිල්ලා කොහෙතරම් කට්ටක් කෑවද අද වෙනතුරු දිගටම පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා විසින් ඉඳලා අද අපේ ජනාධිපති අපේක්ෂා බවට පත් වෙලා ඉනවා. එතුමාගේ ඒ වැඩපිළිවෙල තමුන්නාසලා හොඳටම බලන්න. ඒ පළාතෙන් පළාත යනකොට ඒ පළාතේ අඩුපාඩුව මොකද්ද කියලා දැනගෙන යනවා. ඒ පළාතේ සියන ප්‍රාදේශවාද පළාත් සභාද මේ නගර සභාද ඒ සියලු දේම මේම කරනකොට එතුමා ඒ ඔක්කොම ප්‍රකාශ කරලා මේකයි අඩුපාඩුව මාස තුනේ මේ අඩුපාඩුව මම හදනවා කියලා කියනවා. මේක ප්‍රතිවාදියාට පුළුවන්ද කියන්නේ? කියවන්නත් පුළුවන්ද? බෑ.
ලියල දුන්නේ එක කියවන්න පුළුවන්ද? බෑ. අරමුණක් තියනවාද? නෑ. වැඩ පිළිවෙලක් තියනවද? නෑ. මට දීපෝ වැඩ පිළිවෙල මං කෙරුවා. සුදු වෑන් එක ගෙනාවා, ඉස්සුවා, මැරුවා, කෙටුවා, කොටුවා. ඒක තමයි කියන්න පුළුවන්. ඒ හැරෙන්න මේ රටට කරපු සේවාවක් නෑ. මිනිස්සු රවල බැලුවා. මිනිසුන්ට වෙලාව දුන්නේ නෑ හම්බ වෙන්න. ඉතින් ඒම දැන දැන දැන් අපි අද නිවුස් එකේ ඊයේ නිවුස් එකේ දැක්කා. අර කලාකරුවන් ටිකක් ගෙනලා දානවා. කලාකරුවෙක් ඇවිල්ලා කතා කරනවා. මට පාස්ට් එක මතක නැහැ. අරක මේක කියලා මිනිහ දෙඩෙව්වා. සම්පූර්ණ මාධ්‍ය හමුවම ඉනා ගස්සලා ඒ මාධ්‍ය හමුව ඉවර වුණා. මේ වගේ දේවල් තමයි ඒ පැත්තට වෙන්නේ. බුද්ධිය නැති මිනිස්සු ඔය පැත්තේ, බුද්ධියත් එක්ක ඉන්න මේ පිස්සු මේ පැත්තේ. හොරකම කරපුන් ඒ පැත්තේ, ඉදිරියට රට ඉදිරියට ගෙනියන්න හොඳ මිනිස්සු මේ පැත්තේ. අන්තවාදීන් ඒ පැත්තේ, රට සියලු ජාතින් දෙක ගොඩනගන්න ඕන කියන කට්ටිය මේ පැත්තේ. මේක තමයි අපිට ඕනේ, ජාතික සමගිය. මේ ජාතික සමගිය ඇති කරලා මේ රට ඉදිරියට ගෙනියන්න සජිත් ප්‍රේමදාසපත් වෙනවා. ඊට වඩා අන්තිමටම කියන්න තියෙන්නේ, අපි සියලු දෙනාම කනගාටු වෙන දෙයක් තමයි, අපි හැම දෙනාම පුදුමයට පත්වෙච්ච දේ තමයි මේ රටේ ජනාධිපතිතුමා කරපු ඒ සමාව දීම ගැන. මේ සමාව දීම ගැන අපි හිතුවෙත් නැහැ. මේ අවුරුදු පහ ජනාධිපතිතුමාගේ අවසන් වෙනකොට අපි හිතුවේ නැහැ මේ විදිහ සිදුවීමක් සිදුවේ කියලා. දැන් බලන්න, ජූඩ් සමන්ත ඇන්තනි ජයමා කියන පුද්ගලයා කවුද? මම මොකද කරුවේ? මම ජාත්‍යන්තර පාසල ඉගෙන ගත්ත අයයි මල්ලි කෙනෙක් ඉන්නවා. මුන් දෙන්නම ඩ්‍රග්ස් ගන්න කට්ටිය. තවමත් ගන්නවා. රිමාන්ඩ් එකේ ඉන්න කොටත් ගත්තා කියලා මිනිස්සු කියන දවසකට 10,000 කෝණේලු. දැන් අර කෙල්ලව රෝයල් පාක් එකට ගෙනියලා සිකියුරිටියට කතා කරලා සම්පූර්ණ CCTV කැමරා එක ඔෆ් කරලා ඒ කෙල්ලගේ ඔළුව විතර ගාලා තියෙන බිත්තිර 72ක් ළමයාව දෙකට කඩලා තියෙනවා. එයාගේ කකුල් ඔක්කොම කඩලා එයාට නැගිටින්නවත් බැරි වෙන්න මරලා මෝ ස්විමින් පූල් එකේ ගිහලා නානවා. මෝ නාල ඇවිල්ලා පුංචි අම්මට කියනවා මම මේව කෙරුවයි කියලා. පුංචි අම්මා ඌගේ ඇඳුම් ටික ගන්නවා. අම්මා එක්කතු වෙනවා. දෙන්නම අරගෙන ඒ ඇඳුම් ටික ඔක්කොම ගිනි තියෙනවා. මෝ කොළඹෙන් පිට යනවා අලාවතර. ගිහිලා මරණේ දවසේ මූත් ඇවිල්ලා වාඩි වෙලා ඉන්නවා. මේ වගේ වනචර වැඩ කරපු එකාව නිදාස් කරන්න කවුද ඉදිරිපත් වෙලා තියෙන්නේ? රතන හාමුදුරුවෝ. බැද්දේගම සමිත හාමුදුරුවන්. ඒ වගේම රෙවරන් රේමන් වික්‍රමසිංහ කියලා ජනාධිපති මාධ්‍ය ඒකකෙන් අද එළියට දාලා තිනවා. මේගොල්ලන්ගේ ඉල්ලීමට තමයි අපි එයාට සමාව දුන්නේ ජනාධිපතිතුමා කියලා. ඒකට වෙන වෙන කතා තියෙනවා උගත්. අපි ඒවලට යන්නේ නැහැ. දැන් මේ වෙනකොට රේමන් මොස්ට් රෙවරන් රේමන් වික්‍රමසිංහ බිෂප් ඔෆ් ගෝල් ගාල්ලේ බිෂප්තුමා ප්‍රකාශ කරලා තියෙනවා, මම මේ නමින් එකිනෙකාට සමාව දෙන්න කියලා මම කිසිම වෙටක ලියුමක් දුන්නේ නැහැ කියලා. මේ ස්වාමීන් වහන්සේලා ඇවිල්ලා මාව අල්ල දැන් ස්වාමීන් වහන්සේලා අල්ලගන්නේ දැන් ක්‍රිස්තියානි ෆාදර්ලා වගේ ගිහිල්ලා අල්ලගෙන හරියට ජාතික සංහිඳියාව අදනවා වගේ ගිහිල්ලා තමයි මේ වගේ වැඩ කරන්නේ. දැන් මේක කෝටි ගණන් මුදල්වල ප්‍රශ්නයක් මේක. දැන් රතන හාමුදුරු කරන්නේ මේ රටේ මොන වගේ වැඩද කියලා බලන්න. ෆිලිපිනා නාරය, ෂරියා විශ්වවිද්‍යාලය, ඊට පස්සේ මුස්ලිම් ඇමතිවරු මන්ත්‍රීවරු අස්වියන් කියලා කාගේ කොන්ත්‍රාත්තුව කෙරුවේ? මේ ඔක්කොම රාජපක්ෂලගේ කොන්ත්‍රාත්තුව. දැන් මේක කාගේ කොන්ත්‍රාත්තුවක්ද? මේක කාගේ කොන්ත්‍රාත්තුවක්ද? කොච්චර මුදල් මේකට හම්බ වුණාද අපි අහනවා. මේ රතන හාමුදුරුවයි සමිත හාමුදුරුවයි මේකට අස්සම් කරලා තියෙනවා කියලා ජනාධිපති කාර්යාලයෙන් මාධ්‍ය නිවේදනයක් දීලා තියෙනවා. මේ තුන් දෙනත් සමග සිවිල් සමාජයේ කීප දෙනෙකුත් කරපු ඉල්ලීමට තමයි මේ සමාව දුන්නේ කියලා කියනවා. මේ වගේ වෙලාවක, මේ මැතිවරණයේ තියෙන වෙලාවක දැන් මේ වගේ කුඩෙක්ව, මේ වගේ ඩ්‍රග්ස් ගන්න එකෙක්ව මේ තරම් අමෝනිෂ්ක ලෙස ඒ ළමයව ඝාතනය කරපු ඝාතකයව නිදාස් කරන්න පුළුවන්ද බෞද්ධ භික්ෂුන් වහන්සේලා දෙන්නෙකුට ඉදිරිපත් වෙන්න කියන එක අපි අහනවා. ඒ දෙන්නත් ඉන්නේ මහින්දගේ කඳවුරේ. මේ වගේ කාලකන්ණි රටක් කරන්න එපා. මම නම් කියන්නේ මින් ඉස්සරහට දෙකක් මං කියලා දෙනවා. ජනාධිපතිවරයාගේ පවර් එකෙන් අයින් කරන්න ඕන එක දෙයක් තමයි මේ සමාව දීම. මිනි මරණ වුන්ට සමාව දීම අයින් කරන්න ඕනේ. ඊට පස්සේ පෙන්ෂන් යනකොට
ගෙයක් අරගෙන වාහන අරගෙන සිකියුරිටි අරගෙන යන එකත් අයින් කරගන්න ඕනේ. ඒක අනිවාර්යයෙන්ම සජිත් ප්‍රේමදාස කරන්න ඕනේ කියන එක අපි මේ අවශ්‍ය ප්‍රකාශ කරනවා. තමුන් එනකොට ඉන්නේ ගෙදරින්නේ. නැති වුණාට පස්සේ තැන්නක ගෙදරට. මොකටද රජයේ දේපොළ? මොකටද රජයෙන් වාට කාර්යාලයක්? මොකටද රජයෙන් වාට නිවසක්? මොකටද වාව නඩත්තු කරන්නේ? මොනා කෙරුවටද? අවුරුදු පහක් රටට සේවය කරන හැම මන්ත්‍රීතුමාට ගියත් දුන්නා නම් මොකද වෙන්නේ? අවුරුදු පහකයක් යනකොට ගෙවල් නැහැ. කොළඹ හතේ ගෙවල් ටික ඔක්කොම ඒගොල්ලන් ගත්තාම මිනිස්සු සල්ලි වලට ගන්නත් ගෙවල් නැති වෙනවා. මේ නිසා අපි කියනවා මේ සම්පූර්ණ ක්‍රමවේදෙම වැරදි. අද මේ වෙනකොට ප්‍රිස්නගේ උඩ ඔක්කොම මිනිස්සු වාල උඩ නැගිලා ප්‍රොටෙස්ට් කරනවා මේ ජූඩ්ව නිදාස් කරපු නිසා. මේක මුළු ලෝකෙටම අපි පෙන්눔 කරලා දෙනවා. මේ වගේ මිනි මරණ ආණ්ඩුව එදා හිටියා තවමත් ඉන්නවා කියන එක අපි පෙන්눔 කරලා දීලා තියෙනවා. කරුණා කරලා අපි කියන්නේ මාධ්‍යර මේව එලිකරන්න තමුන් ආස ප්‍රක්ෂපාති වෙන්නේ නැතුව දෙරණේ හිරු වෙන්නේ නැතුව මේ රටේ මිනිසුන්ට හොඳ දේ හරියට කිව්වනම් තමුන් ආසලගේ වැඩපිළිවෙල තමුන් ආසලේ ලොක්කන්ට ඕන කෙනෙකුට සහයෝගය දෙන්න පුළුවන් ඕන හොර බිස්නස් එකක් ඒගොල්ලන්ට කරගන්න පුළුවන් ඒ කරගන්න හැබැයි මාධ්‍ය ස්වාධීන අසුරවන්න ඒ කියන්නේ මේ ආණ්ඩුව කිසිම කෙනෙකුට අත තිබ්බේ නැහැ කිසිම කෙනෙකුට ගැව්වේ නැහැ කිසිම දෙනෙක් මරා දැම්මේ නැහැ එම නිසා මේ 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 ක්‍රියාදාමයේම ඇති රාජපක්ෂලව පරද්දන්න ජනතාවට මේ රතන හාමුදුරු ඉන්න සෙක්ෂන් එක බලන්න කොයිතරම් විනාශකාරී පැත්තක්ද කියලා බලන්න එයා කරපු දේවල් බලන්න රටට මොනාරි හොඳක් රතන හාමුදුරන්ගේ වුණා නම් පුළුවන් නම් ප්‍රකාශ කරන්න කියන්නේ රාවණ බලෙන් මොනාරි හොඳක් මේ රටට වුණා නම් ප්‍රකාශ කරන්න 100ට 30 බම්බුව කියලා කිව්වා 100ට 30 බම්බුව මම පෙන්නනවා 16 ඊට පස්සේ ඒ රාවණ හාමුදුරුවන්ට එහෙමයි මට කියන්න තියෙන්නේ දැන් සාරාන්ලා හොඳයි සාරාන්ලාට සල්ලි දුන්නේ කොහොඳයි පොට්ටු ආමන්ට සල්ලි දුන්නේ කොහොඳයි දැන් සාරාන්ත් එක්ක මරාගෙන හිටපු පවුල් ඔක්කොම අරගෙන ගෝට්ටගේ වේදිකාවේ දැන් ඉන්නව හොඳද මම කාඩිනල් රංජිත් මල්කම් රංජිත් පියතුමාගෙන් උතහනවා කරුණා කරලා මේක සෝදිසි කරලා බලන්න බෝම්බ තිබ්බේ ගෝට්ටා කියලා මම කියන්නේ නැහැ දයන් ජයතිලක කියනවා ඒක ගැන සලකා බලන්න මහේෂ් සේනානායක මහත්තයා ප්‍රකාශෙන් ප්‍රකාශ කරගෙන යනවා ඒක ගැනත් බලන්න ඔබ වහන්සේ ඉල්ලලා තියෙන කොමිසම අනිවාර්යෙන් සජිත් ප්‍රේමදාසාවත් කොමිසම දෙනවා ඒ කොමිසමේ දෙනවා විතරක් නෙවෙයි මේ රටේ ජනතාව දැනගන්න ඕනේ මේ අන්තවාදී මිනිමරුවන්ව ආරක්ෂා කරලා තියෙන්නේ කවුද දැන් ආරක්ෂා කරන්නේ කවුද කියන එක පෑදීලෙස පේන්න තියෙනවා දැන් ගෝටා මේ ටිකේ කෑමට ගියේ කාගේ කාගේ ගෙවල් වලට කියලා හාණ්ඩ පියතුමිනේ කාඩිනල් මැල්කම් රංජිත් පැද්දුමනේ සජිත් ප්‍රේමදාස ගිය කෑම ගෙවල් වල ලයිස්තුවත් ගන්න ගෝටා මහින්ද ගිය කෑම ගෙවල් වල ලයිස්තුවත් ගන්න අරන් බලන්න මේකේ අන්තවාදී ත්‍රස්තවාදීන්ගේ ගෙවල් වලට කොච්චර දෙනා ගිහිලා දිනවද සජිත් ගියාද ගෝටා ගියාද කියන එක බැලුවා නම් ජනතාව තීන්දු කරයි අන්තවාදී ත්‍රස්තවාදී 21 වෙනිදා බොහොම කරුවන් කවුද කියන එක අඳුරා ගන්න පුළුවන් කියලා කියමින් මගේ මාධ්‍ය හමුව මම අවසන් කරනවා ඉස්සුදී